Hi travelers, welcome to our YouTube channel. අද අපි ඇවිල්ලා ඉන්නේ කලුතරට. මේ තමයි අපේ YouTube channel එකේ පළවෙනි වීඩියෝ. අද අපි ඇවිල්ලා ඉන්නේ ජපනීස් ක්‍රීම් ස්ටයිල් එකට. ඕගොල්ලොත් මෙතෙන්ට එනවා නම් කළුතර හෝලි ක්‍රොස් එක ළඟ ඉන්න මීටර් 100ක් කොළඹ පැත්තට එනකොට වම් අත පැත්තේ තියෙන ක්‍රීම් ස්ටයිල් කියලා රෙස්ටොරන්ට් එක. ඒකට තමයි ඉන්නේ. අපි දැන් බලමු මේකේ කැමරා රහ කොහොමද කියලා. දැන් මම ඔයගලන්ට පෙන්වන්න හදන්නේ ලංකාවේ තියෙන තාම උසස්ම පානයක් ගැන. ඒක අපේ ස්වභාවික කටුරුමල් පානය. මගේ මම පෙන්වන්නම් ඔයගලන්ට. මේ තියෙන්නේ කටුරුමල්. ඒක තමයි මේ හදාගන්න මම වතුරේ හොඳට නටලා කම්බගත්ත ස්වභාවික කටුරුමල් තමයි මේ තියෙන්නේ. මේකට අපි කැමති නම් වල කුඩු වෙන සල්ට් එකක් දාගත්තා මේක රස තවත් වැඩි. මේක තාම උසස්ම ගුණේ ළමයින්ට අධ්‍යාපන කටයුතු වල ගොඩක් හොඳයි. ඒ වගේම අපේ ගෑනු ළමයින්ගේ කමට ගොඩක් හොඳයි. ඒ වගේම අපි පිළිතයි ඊට පස්සේ මේක තව රස වැඩි කරගන්න අපි මේකට එක බිඳු එක තුනක් දාන්න. ඒකට මේකේ කලර් එක වෙනස් වෙනවා. රෝස පාටක් වගේ දම් පාටක් එනවා. හරිම ගුණයි. හරි රසයි. මොහොතක් හදාගන්න අඩුම ගානේ හොඳ දේ වලින් ගෙඩි 5ක් විතර ගන්න ඕනේ. අපි ඊට පස්සේ අපි මේක අතර වගේ කපා ගන්න. ගන්න නෑ නේද? සාමාන්‍ය මේ වයිත් කරන් ඊට පස්සේ මේක මඩු අපි කියන විදිහට මඩු කරනවා කියලා. ඊපස්සේ කයි 5යි. ඊට පස්සේ අපි විංචි හොඳ විංචි කරවලින් මේකේ ඉතින් 2යි 3ක් 4ක් වගේ ගන්න. ඊට පස්සේ අපි ඒක 3 පාරක් විතර මඩු කරනවා. හරි. ඊට පස්සේ අපේ සුගර් සිරප් වලින් ඕගලන්ගේ රස අනුව වෙනස් වෙනවා. මේ වගේ ප්‍රමාණයක් ගන්න. ඊට පස්සේ අපි මේක හොඳට මික්ස් කරගන්නවා. ටිකක් අර විතරේ ගහනවා වගේ පොඩ්ඩක් අනේ වගේ 3-4 පාර හොඳට මික්ස් කරගන්න. ඊට පස්සේ සාමාන්‍යයෙන් ගන්නේ අයිස් ක්‍රෂ් අයිස්. අපිට ක්‍රෂ් අයිස් සාමාන්‍ය මේෂන් එකට දාන්න හරිනේ. අපි අයිස් ඊට පස්සේ සෝඩා සමහර කට්ටිය ස්ප්‍රයිට් දානවා. එහෙනම් දාන්න ඕන හරිනම් සෝඩා. ඊට පස්සේ අපි හොඳට මේක උඩට
මේ හොඳට මික්ස් කරගන්න. ඊට පස්සේ අපේ හොටෙල් එකේ අපේ ක්‍රීම් ජැපනීස් එකේ අපි ස්පෙෂලි දෙයක් දෙනවා. ස්වභාවික කටුරු මල් ජූස් එක එකට උඩින් ටොප් කරනවා. එතකොට මේක 100% ඔක්කොම නැචරල් ජාති. මොකද කටුරු කියන්නේ ගොඩාක් ගුණදායක බීම එකක්. ඊට පස්සේ අපි ගානිෂ් එකට හොඳ කොටයක් හොඳ කරගන්න. මෙන්න කියලා අපි අපේ කස්ටමර්ට සර්ව් කරනවා. Enjoy your drinks. කටල් මල්ටික මේ දෙකම හදන්නේ නැචරල් දේවල් වලින්. ඔයගොල්ලෝ නැචරල් දේවල් ඒ මොහොත එකක් try කරන්න වෙනවා නම් නැචරල් විදිහට මේ ක්‍රීම් රෙස්ටොරන්ට් එකේ ගිහලා try කරන්න පුළුවන්. ඒක මේ බීට බලන්න. දැන් මේ රෙස්ටොරන්ට් එකේ ඉන්න නිසාදියක් අත් එක කතා කරන්නේ රෙස්ටොරන්ට් එකේ විස්තර ටික අවශ්‍ය කතා කරනවා. අකි මේ රෙස්ටොරන්ට් එකේ අනිත් රෙස්ටොරන්ට් වලට වැඩිය තියෙන විශේෂත්වය. මෙහෙමයි දැන් මේ හරියට බලුවොත් කල්කට්ට ජපනීස් කෑම ගන්න තරක් නැහැ. ඒක තමයි ලොකුටම තියෙන විශේෂත්වය. මම හිතන්නේ කල්කට්ට ඒරියා එකකම තියෙන්නේ මේක විතරයි. රෙස්ටොරන්ට් එකට එන්න ලේසිම ගෝල් රෝඩ් එකේ තියෙන්නේ ඕන කෙනෙකුට හොයාගන්න ලේසි හොල්ක්‍රොස් චර්ච් එක ළඟින් සර්කිල් හොල්ක්‍රොස් චර්ච් එක ඉස්සරහ තමයි තියෙන්නේ රෙස්ටොරන්ට් එක. අපි දැන් මෙනු එක මොනවද ඔයගොල්ලෝගේ තියෙන ස්පෙෂල් හරි අපේ ෆස්ට් පේජ් එකේ යන්නේ ජපනීස් අයිටම් ටික ඔක්කොම. ඒකෙන් ස්පෙෂලි ගත්තොත් සුෂි තියෙනවා, රාමෙන් එක, ඔකදෝන්, ගයිඩෝන් වගේ තියෙනවා. බෙලුම් මේන් ඩිෂස් යනවා. කැමති එකක් බලලා සිලෙක්ට් කරගන්න පුළුවන්. දැන් අපි මේක ජපනීස් රෙස්ටොරන්ට් එකක් යන්නේ. අපි දැන් ජපනීස් කෑම try කරන්නත් එක්ක යන්නේ. ඒක අපි සුෂි එකක් මුලින්ම order කරනවා. සුෂි ස්ටාර්ටර් එකක් විදියට තමයි සුප් ෆෝන් එකක් යනවා වෙනම රේන්ජ් එකක්. මොනවද සුප් තියෙන ෆ්ලේවර්ස් ෆ්ලේවර්ස් තියෙනවා වෙජිටබල් සුප් යනවා එග් ඇන්ඩ් නූඩල්ස් chicken sweet corn seafood tomato can ජපනීස් සුප් එක. chicken sweet corn soup එක. ඊළඟ පේජ් එකේ යන්නේ සලාඩ් කෝන් එක. සලාඩ් වර්ග තියෙනවා vegetable salad, green salad, ඕන කැමති එකක් select කරලා ගන්න පුළුවන්. නැත්නම් මොංගෝලියන් ඩිෂස් යනවා. වෙජ් අයිටම් ඉඳන් chicken, seafood, tomato, vegetable වල මොංගෝලියන් එකේ වෙනම ස්පැගටි යනවා. මේකට ආව මොංගෝලියන් ජපනීස් ඕන එකක් try කරන්න පුළුවන්. ඉන්ඩෝනේෂියන් ඩිෂස් තියෙනවා නාසි ගෝරන්. ඒකෙත් නූඩල් එක වෙනම යනවා, රයිස් වෙනම යනවා. නාසි ගෝරන් සීෆුඩ් දෙකයි. මේ යන්නේ නාසි ගෝරන් එකේ නූඩල් එක. මේක යන්නේ ක්‍රීම් සෙෂන් කියලා වෙනම මැක් ඇන්ඩ් චීස්. කියන එක නම් ගොඩක් දුරට චූටි කට්ටියට ආවොත් පොඩි ළමයින්ට මොන හරි කියලා ස්පෙෂල් දෙවියොත් ගොඩක් දුරට යනවා. චිකන් රැප් එක තියෙනවා. අපි දැන් ලන්ච් එකට මීල් එකක් විදියට යනවා. ලන්ච් එකට යනවා ඔයාලා රයිස් අයිටම් එකක් ගත්තොත් හොඳ යන්න පුළුවන් ඩෙවල් එකකට මොකද හරි. ඒක ඩෙවල් චිකන් එකකුයි. ඒක දැන් මෙතන කස්ටමර්ස් ලාට පස්සේ ඔයගොල්ලෝ කස්ටමර් සර්විස් එක කොහොමද? මෙහෙමයි. කස්ටමර්ස්ලාට වෙල්කම් එකේ ඉඳලා අපේ ස්ටාෆ් එක හරියට ෆ්‍රෙන්ඩ්ලි. එන ඕන කස්ටමර් කෙනෙකුට ඔයාලා තමයි දැනසේ ඉන්න පුළුවන්. ස්ටාෆ් එක පැත්තෙන් අපි රෙප්‍රසන්ට්ලා අපිට හෙල්ප් එක දෙනවා. ඊට පස්සේ දැන් රෙස්ටොරන්ට් එක ඕපන් වෙන ටයිම් ක්ලෝස් වෙන ටයිම් එක 9 AM to 10 PM. දැන් ඒතරක් මෙතන ෆන්ක්ෂන් ගන්න එහෙම පුළුවන් කියලා අපි අහලා තිබ්බා කොහොමද ඒක? ෆන්ක්ෂන් වලදී ෆන්ක්ෂන් දෙකවදස් ගන්නවා. කියන්නේ ක්‍රවුඩ් එකේ හැටියට අපි මේව කරලා දෙනවා. ප්‍රශ්නයක් නැහැ. ඒතකොට charges
අපි ෆ්ලෝ චාර්ජස් නම් ගන්න නැහැ දැනට ගැන කඩිෂන්ස් තියෙනවා එකකද ගැන කේන් දෙහෙම වගේ නම් චාර්ජ් කරනවා ඒරන්න කිසිම චාර්ජ ගන්න බේකුණා දැන් මේ ලස්සන කොරුණත් එක කටිය රෙස්ටරන්ටල්ට ඉල්ලා කැනගන්න ගොඩක් බයයිනේ ඒකට ක්‍රීන් රෙස්ටරන්ට් එක කොහොමද ඒවා සෞඛ්‍ය ආරක්ෂිත සෞඛ්‍ය ආරක්ෂිත කම්කේ ගන්න චැනක හම්තැන බරුවත් එනවා කෙනෙක්ට බලාගන්න පුළුවන් එතකොට දැන් ඒකේ ගොඩක් අය දැන් කොරුණත් එක්කම ගොඩක් යන කුරියර් කරනවානේ රෙස්ටරන්ට් වලින් දැන් ක්‍රීම් රෙස්ටරන්ට් එකේ තියෙන දැන් මේ කොරෝනා හින්දා මේ කට්ටිය රෙස්ටරන්ට් වල එන බයයිනේ දැන් ගොඩක් අය ඩිලිවර් තමයි කරන්නේ රෙස්ටරන්ට් වලින් කෑම. එතකොට ක්‍රීම් රෙස්ටරන්ට් එකේ තියෙන එහෙම ඩිලිවරි එකක් තියෙනවද? අපි ටවුන් ඒරියා ඩිලිවරි කරනවා. දැන් අපි නම් ආවේ ලන්ච් එකට දැන් මෙතනට ලන්ච් එක වෙලේ නම් ගොඩක් ක්‍රවුඩ් එක වැඩි. දැන් කපල් එකකට ෆැමිලි එකකට ඇවිල්ලා මෙතන නිදහසේ කෑම ගන්න පුළුවන් කියන ටයිම් එක. ක්‍රවුඩ් එක කියන්නේ ක්‍රවුඩ් එක ඩිෆෙන්ඩ් වෙනවා. වීකෙන්ඩ් එක නම් ක්‍රවුඩ් එක වැඩි. සාමාන්‍යයෙන් වීක්ඩේ එක වගේ නම් ගොඩක් ලස්සනයි සන්සෙට් එකත් එක්ක දිනයකට වගේ එනවා. තවටින් අපේ ඕඩර් එක එයි. thank you අපිත් එක්ක කතා කරන්න. හරි ඔයාලට thank you ආවට enjoy කරන්න. දැන් අපි ඕඩර් එක ගන්නවා. සුවඳින්න මරුවට තියෙනවා. අපි දැන් කෑම මොනවද කියලා බලමු. මේ තියෙන්නේ චිකන් ස්වීට් කෝර්න් සූප් එක මේ චිකන් ඩෙවල් මේ තියෙන්නේ සුෂි මේ තියෙන්නේ නාසි ග්‍රානිකාක චිකන් මේක ඉන්ඩෝනීසියන් එක තියෙනවා ඒගොල්ලෝ මොංගෝලියන් එක තියෙනවා ගොඩක් තියෙන ෆ්ලේවර්ස් දැන් අපි අපේ කෑම එක රස බැලුවා. ඒක ඇත්තටම ගොඩක් රහයි. අනිත් රෙස්ටොරන්ට් වලට වැඩිය ගොඩක් රහ තියෙනවා කිව්වොත්. ඒගොල්ලෝ එක සර්ව් කරන විදියත් අපිට ගොඩක් වෙනස්. සුෂි නැවනේ අපිට පිටුම් මුල්ලා ලෙවල් එකකට සර්ව් කරනවා මොකද ඒගොල්ලෝ අපිට දැන් අපි රෙස්ටොරන්ට් එකට ආපු වෙලේ ඉන්න ගොඩක් දෙක ෆ්‍රෙන්ඩ්ලි තමයි වැඩ කරේ. අපි වීඩියෝ එක කරනවත් ඒගොල්ලෝ තමයි අපිත් එක්ක ඉන්නේ. අපිත් එක්ක විතරක් නෙවෙයි අපිට දෙන ඕනම කස්ටමර් කෙනෙක් එක්ක මේ ක්‍රීම් රෙස්ටොරන්ට් එකේ ෆ්‍රෙන්ඩ්ලි හොඳට ඉන්නවා. ඒකෙන් මං කියන ඕගොල්ලෝ මෙතෙන්ට එන්න. ඒ කියන්නේ මේක වෙනසක් නේ. චුට්ට ඇවිල්ලා ඔව් අනිවාර්යෙන් ඇවිල්ලා ඔයගොල්ලෝ මේ රසවින්දන බලන්න කෑමකට අපේ මේ කල ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා මේ මේගොල්ලෝගේ Facebook page එකක් තියෙන ක්‍රීම් කියලා. උන්ට ඒක ෆලෝ කරලා ඉන්නත් පුළුවන්. අව එතකොට අපි දැන් කාපු හැම ඒ කියන්නේ ඩ්‍රින්ක් ಜಾති ඒවා මෙනු එක අපි දානවා ඒවා ඊළත් එක්ක මේ හරි ඩිස්ක්‍රිප්ෂන් එකේ PDF එකක් ඔකට ඒක බලලා වන්න ඒක දිහා බලලා මේවා ගණන් ගොඩක් අඩුයි. يعني මේ වගේ හොඳ කෑම මේ වගේ ගන්නකට ගන්න මම හිතන්නේ කියනවා කියලා. ඉතින් ඒවත් බලලා ඔයගොල්ලන්ට මෙතනට ඇවිල්ලා යන්න පුළුවන්. මේ වගේ වීඩියෝ ඉස්සරහට ඔයගොල්ලෝ බලන්න අපේ channel එක subscribe කරන්න. ඔයගොල්ලෝ මේ රෙස්ටොරන්ට් එකට ඇවිල්ලා ඔයගොල්ලෝ මගේ අපේ වීඩියෝ එක ගැන අදහස් ඒවා කමෙන්ට් කරන්න බලන්න. තව අපේ ඉස්සරහට එන වීඩියෝස් බලන්න ඔයගොල්ලෝ subscribe කරලා bell icon එක click කරලා දාන්න. එතකොට අපේ වීඩියෝ එක දාපුවම ඔයගොල්ලන්ට notification එක එනවා. ඉතින් අපිට මේ අපිත් එක වීඩියෝ එක අවසන්